ටික කාලයකට ඉස්සල්ලා අපි ඕගොල්ලොත් එක්ක මෙන්න මේ වාගේ ද්‍රව්‍ය සම්පින්ඩනයක් දියසයම් මාධ්‍යෙන් අඳින්නේ කොහොමද කියලා කතා කළා. ඉතින් ගොඩක් අය අපෙන් ඉල්ලුවා මේ චිත්‍රෙම කොහොමද පැස්ටල් මාධ්‍ය භාවිතා කරලා අඳින්නේ කියලා. එහෙමනම් ඉතින් ඔන්න ඕගොල්ලෝගේ ඉල්ලීම ඉෂ්ට කරන්න අදත් අපි මේ චිත්‍රේ පැස්ටල් වලින් ඇඳලා පෙන්නනවා. සුපුරුදු විදියට මේ චිත්‍රය ඔයගොල්ලන්ට අඳින්න උදව් කරන්නේ කවුද? උදයන්ගේ ඒගොඩ ගෙදර ටීචර් තමයි. ඉතින් උදයන්ගේ ඒගොඩ ගෙදර ටීචර්ටත් ස්තුතිවන්ත වෙලා අපි මේ චිත්‍රය අඳිමු. දියසායම් චිත්‍රය ඔයගොල්ලෝ බැලුවනේ. එහෙමනම් මේ පැස්ටල් චිත්‍රෙත් ඒ විදියට ඇඳ ගන්න ඕන. චිත්‍රය ඇඳගත්තයින් පස්සේ ඔයාට ඔයාගේ චිත්‍ර මෙන්න මේ වාගේ පේන්න පුළුවන්. හරි. දැන් ඉතින් ඔන්න පාට කරන්න තමයි මම සූදානම් කරලා තියෙන්නේ. ඔන්න දැන් අපි පාට කරමු. කොහොමද පාට කරන්නේ? මෙන්න මේ විදියට පාට කූරක් අරගෙන මේ වගේ පාට කරන්න පටන් ගන්නවා. දැන් අපි මෙතනදී පාට කරන්න භාවිතා කරන්නේ දුඹුරු පැහැයට හුරු වර්ණයක් නේද? දුඹුරු පැහැයට හුරු වර්ණයක් අරගෙන ඒකේ අඩු වැඩි ප්‍රභේද මතුවෙන විදියට මෙන්න මේ වගේ ඔයාගේ චිත්‍රයක් පාට කරගන්න උත්සාහ කරන්න. දැන් ඔයාට පුළුවන් වර්ණය මාරු කරන්න. දුඹුරු පාටේ ලා පැහැයක්, ලා දුඹුරු පැහැය, කහ පැහැය, එහෙම නැත්නම් යෙලෝකර් පාට අරගෙන ඔයා කලින් ආලේප කරපු වර්ණය මෙන්න මේ විදියට අඩු වෙන විදියට ආලේප කරන්න පටන් ගන්න. මෙතෙන්දි ඉතින් මතක තියාගන්න ඕන එළිය අඳුර ගැන සැලකිලිමත් වෙන්න ඕන කියන එක තමයි. යටින් ආලේප කරපු වර්ණය, ඒ කියන්නේ පෙර ආලේප කරපු වර්ණය පසු ආලේප කරන වර්ණය හොඳට කවලම් වෙලා පැස්ටල් මාධ්‍ය ටිකක් තදට ගෑවෙන විදියට මේ වගේ එකතු වෙන්නත් ඕනේ. දැන් ඉතින් දැක්කනේ මෙන්න මේ විදියට චිත්‍රය ඇවිල්ලා තියෙනවා. හරි. දැන් ඉතින් අපි මේ පෙට්ටියේ වැඩ ටික පටන් ගමුකෝ. ඕන දැන් අපි පෙට්ටියටත් මෙන්න මේ විදියට වර්ණාලේප කරන්න පටන් ගන්නවා. ඒකටත් ඉතින් ඔය පොළ පාට, කහ පාට වගේ වර්ණ එකතු කරලා මෙන්න මේ විදියට පාට කරගන්න උත්සාහ කරමු. ඔයාට ඕන නම් නිල් පාට උනත් මේ විදියට පාවිච්චි කරන්න පුළුවන්. එහෙමනම් ඉතින් මෙන්න මේ එකම පවුලේ ප්‍රභේද භාවිතා කරලා පෙට්ටියට අදාළ කොටස් ටික මෙන්න මේ විදියට ඇඳ ගන්නකෝ. හරි. දැන් ඉතින් මෙතනදී අපි නිල් පාටයි, කොළ පාටයි, කහ පාටයි තමයි පාවිච්චි කරේ. පෙට්ටියේ එළිය අඳුර පේන විදියට මෙන්න මේ වගේ බොහොම සීරු මාරුවට වර්ණ තවරන්න. ඉතින් මේ වර්ණ තවරනකොට එච්චරම කලබල වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. වර්ණ ආලේප කිරීම බොහොම සරලව සිද්ධ කරන්න කියලා තමයි මේ වෙලාවේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. දැන් ඔයාගේ චිත්‍රෙත් මෙන්න මේ විදියට වර්ණ වෙලා ඇති නේද? ටිකක් ඝනට වර්ණ වෙච්ච විදියක් පේනවා. ඉතින් කලබලයක් නැතුව පොඩි තැන්, ඒ කියන්නේ ඊටාම සියුම්ව වර්ණ ගන්නවන්න ඕන තැන් මෙන්න මේ විදියට වර්ණ කරා. දැන් මේ වෙලාවේ ඔය රෙදි කෑල්ල තියෙනවනේ. මේ රෙදි කෑල්ලට යටින් පෙට්ටියට වැටිච්ච අඳුර එහෙමත් මේ වාගේ අපිට පෙන්න ගන්න පුළුවන් නම් ත්‍රිමාන ලක්ෂණ හොඳින් මතුවලා පේන බවත් අමතක කරන්න එපා. දැන් අපි මේ රෙදි කෑල්ල පාට කරන්න පටන් ගමුකෝ. ඒකට මොනවද අපි භාවිතා කරන වර්ණය කියලා බලන්න. ඔව්, රතු පැහැයට හුරු වර්ණ කාණ්ඩයක් නේද? මෙතෙන්දී අපිට රතු පැහැය, රෝස පැහැය, තැඹිලි පැහැය උනත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද අපි මෙතන රෙදි කෑල්ලට වර්ණ තීරණය කරන්නේ සමස්ත කට්ටලයටම ගැලපෙන ආකාරයට තමයි. දැන් ඉතින් රෙදි කෑල්ලේ අඳුරු ටික ඔන්න ඔය වගේ රතු පාටින් පාට කරගෙන රෝස පැහැයට උරු වර්ණයක් අරගෙන ටික රතු වර්ණය අඩු කරගෙන පහළට එමුකෝ.
ඔයාට ඕනනම් මෙතනදී තව ටිකක් තද පැහැයන් මතු කරන්න හිතුනොත් දම් පැහැය වුණත් මේ විදියට ආලේප කරන්න පුළුවන්. දැන් බලමු ඔයාගේ චිත්‍රෙත් මේ ආකාරයට නිර්මාණය වෙලා තියෙනවද කියලා. ඔයාට සමහර තැන් වලට සුදු වර්ණයක් භාවිතා කරන්න වෙනවා. ඒ හින්දා මෙන්න මේ අපි කරන විදියටම මේ වැඩේ කරන්න පටන් ගන්න ඕන. මම එහෙම කිව්වට ඉතින් ඔයාලට හොඳට පුළුවන් වුණාම අපි කරන විදිය කොහෙත්ම අදාළ කරගන්න එපා. ඔයාගේම කලාවකට චිත්‍ර අඳින්න පුරුදු වෙන්න. දැන් ඔයාගේ චිත්‍රෙත් මේ ගානට ඇවිල්ලා තියෙනවා නම් අපිට පුළුවන් මේ ගුරුලේත්තුවේ හැඩය මේ විදියට අඳුරු කරගන්න. ටික ගුරුලේත්තුවත් තව ටිකක් අඳුරු කරගෙන ඒකේ තියෙන ත්‍රිමාන ලක්ෂණ එහෙමත් මේ විදියට පෙන්න ගන්න පුළුවන්. මේ වෙනකොට අපි භාවිතා කරේ ටිකක් තද දුඹුරු පැහැයක්. ඒ පැහැය යටින් ආලේප කරපු වර්ණත් එක්ක මෙන්න මෙහෙම මිශ්‍ර වෙලා යන විදියට එකතු කරගත්තොත් තමයි ගොඩක් වටිනාකමක් මතුවෙන්නේ. දැන් ඔයාට ඕන නම් ගොඩාක් තද දුඹුරු පැහැයක් එහෙම නැත්නම් කළු පැහැය වුණත් අරගෙන මේ ගුරුලේත්තුවේ හැඩය මතුවෙන විදියට මේ වාගේ ටිකක් අඳුරු ප්‍රභේද ටිකක් එකතු කරලා බලන්නකෝ. ඉතින් ගුරුලේත්තුවේ යට එතකොට මේ කොක්කට යටින් එහෙම එවනැලි තියෙන තැනොත් මෙන්න මේ විදියට අඳුරු කරගන්න. දැන් බලන්නකෝ ඔයාගේ චිත්‍රෙත් මේ ගානට ඇවිල්ලාද කියලා. වර්ණ එකට මිශ්‍ර කරන්න ඔයාට පුළුවන් පුළුන් කෑල්ලක්, කොළ ගුලියක්, ඇඟිල්ලක් මේ විදියට පාවිච්චි කරගෙන යන්න. ඔන්න ඉතින් දැන් මේ විදියට ඔයගොල්ලන්ට දුඹුරු පාට අරගෙන මේකේ තියෙන මේ හැඩය, ඒ කියන්නේ පොඩි ගෝලාකාර හැඩයක් තියෙනවනේ. ඒක මේ විදියට මතුවෙන විදියට පාට කරගන්න ඕන.
දැන් ඔයාගේ චිත්‍රෙත් මෙන්න මේ විදියට වර්ණ වෙලා තියෙනවා නම් අපිට පුළුවන් ඉදිරි වැඩ කටයුතු ටික මෙන්න මෙහෙම කරන්න. හරි. දැන් අපිට මග ඇරිච්ච තැන් තියෙනවා නම් මෙන්න මේ විදියට වර්ණ කරලා මේකේ තියෙන ලස්සන හැඩය ගන්න ඕන. ඒ වගේම තමයි අපිට මේ පසුබිම ගැනත් හිතන්න ඕනේ. මේ වෙලාවේ අපි පසුබිමත් ටිකක් දාගෙන ඉඳිමු. ඔන්න. දැන් අපි පසුබිමටත් මේ වර්ණ කාණ්ඩයටම ගැලපෙන විදියට රතු, දුඹුරු, රෝස පැහැයන් ආලේප කරනවා. ඉතින් පැස්ටල් ආලේප කරනකොට එක පැස්ටල් කූරකින් ආලේප කරපු වර්ණය තවත් පැස්ටල් කූරකින් කවලම් වෙන විදියට මෙන්න මේ වගේ වේගවත්ව ආලේප කර ගන්නට ඕන. දැන් ඔයාට මෙන්න මේ මට්ටමට ඔයාගේ චිත්‍රය ඇවිල්ලා නම් අපිට පුළුවන් තව ටිකක් ඉස්සරහට මේ වැඩේ කරගෙන යන්න. ඔව්. දැන් ඔන්න අපි මෙන්න මේ පෙරබිම. එතකොට මේ ලෑල්ල ඒ ටික පාට කරගන්න ඕන. එතකොට මේ හෙවණැලි ගැනත් හිතලා මෙන්න මේ විදියට වර්ණාලේප කරන්න පටන් ගමු. දැන් කොහොමද බලන්නකෝ පසුබිමත් ලස්සනට ඇවිල්ලා ලෑල්ලත් මේ විදියට වර්ණාලේප වෙනකොට ඔයාගේ චිත්‍රයට ගොඩක් ලොකු වටිනාකමක් එකතු වෙනව නේද? පෙර විදියටම ලෑල්ලේ වර්ණත් හොඳින් මිශ්‍ර කරගන්න අමතක කරන්න එපා. ඊළඟට මේ හෙවණැලි ලෑල්ලේ ඝනත්වය එහෙමත් වර්ණ කරගන්න ඕන. ඉස්සල්ලාම අපි මේ හෙවණැලි ටික මෙන්න මේ විදියට දාගමුකෝ. ගොඩක් වැදගත් වෙන්නේ එළිය අඳුර වැටෙන විදිය අධ්‍යයනය කිරීම සම්බන්ධයෙන්. ඔන්න දැන් අපි හෙවණැලි ටිකක් දාගෙන අපේ ලෑල්ලේ වැඩ මේ විදියට අහවර කරගෙන තියෙනවා. දැන් ඔයාත් මේ ගානට චිත්‍ර නිර්මාණය කරගන්නවද කියලා බලන්න. ඕන වෙලාවක ඔයාට පුළුවන් මේ වීඩියෝ එක නවත්තලා ඔයාගේ චිත්‍රය අධ්‍යයනය කරන්න. හොඳයි. දැන් බලන්න ඔයාලට මෙන්න මේ වගේ ලස්සන චිත්‍රයක් ඇවිල්ලා තියෙනවද කියලා. ඇවිල්ලා තියෙනව නම් ඔයාටත් පුළුවන් ලස්සනට චිත්‍ර අඳින්න. එහෙමනම් ඉතින් අදත් අපේ පාඩම ඉවර කරන්නයි සූදානම් වෙන්නේ. අදත් ඔයගොල්ලොන්ට චිත්‍රය ඇඳලා දීපු දැන්ගේ ටීචර්ට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඔයාලත් මේ විදියට චිත්‍රය ඇඳලා අපිටත් චිත්‍රය වන්නකෝ. එහෙමනම් ඔන්න අදත් පාඩම ඉවරයි. ඔයාලා මේ පාඩමට සතුටු වුණා නම් ලයික් එකක් දාන්න. ඔයාගේ අදහසත් මේකේ යටින් කමෙන්ට් එකක් විදියට ලියලා තියන්න. ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒගොල්ලන්ට මේ දවස්වල ගොඩක් ලොකු උදව්වක් වේවි මේ වගේ දෙයක්. එතකොට ඉතින් ඔයාට පුළුවන් අපිව subscribe කරලා නැත්නම්
නැත්නම් යටින් තියෙන subscribe බොත්තමත් ඒ වගේම එතනම තියෙන පුංචි bell icon එක ටච් කරලා තියන්න. එහෙමනම් දිගින් දිගටම රැඳෙන්න ඕගොල්ලොන්ට මේ වගේ වටින පාඩම් එකතු කරන්න අපි සූදානමින් ඉන්නවා. ඔයාලට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.